කොළඹ සුගතදාස ගෘහස්ථ ක්‍රීඩාගාරයේ සිට ජාත්‍යන්තර තරඟ මාලාවක තවත් දිනේ තරඟයක අප හමුවන්නේ උස්බෙකිස්තාන් සහ සෞදි අරාබියා අතර තරඟයයි දැන් පැවැත්වීමට සියල්ල සූදානම්ව සිටින්නේ. විනිසුරුවන් ක්‍රීඩකයින් සියලු දෙනා හඳුනා ගැනීමෙන් අනතුරුව මේ තරඟය ආරම්භ කිරීමට සූදානම් වෙනවා. මධ්‍යම ආසියානු කලාපයේ රටවල් අතර පැවැත්වෙන දෙවන වර පැවැත්වෙන මේ තරඟ මාලාව මෙවර කණ්ඩායම් 6ක් සහභාගී වෙලා තිබෙනවා. ඒ කණ්ඩායම් අතර ඇෆ්ගනිස්තානය, බංගලාදේශය, නේපාලය, ශ්‍රී ලංකාව, උස්බෙකිස්තානය, සෞදි අරාබිය සම්බන්ධ වෙනවා. දැන් කණ්ඩායම් ක්‍රීඩා පිටියට යවන්නට සූදානම් වන මොහොතේ අප ඒ නිවේදිකාව සමග එකතු වෙනවා. WAC පෙරේරා ප්‍රධාන විනිසුරුවරයා ශ්‍රී ලංකාව නියෝජනය කරමින් ජාත්‍යන්තර විනිසුරු. ජාත්‍යන්තර විනිසුරු සේනාරත්න දෙවන විනිසුරු හැටියට අද මේ තරගයට සහභාගී වෙනවා. මේ විනිසුරුවන් දෙදෙනාම ජාත්‍යන්තර අත්දැකීම් සහිත පළපුරුදු විනිසුරු කරුවන් බව අප මතක් කරන්නට ඕනේ. ක්‍රීඩාලෝලි මිතුරියනි සුගතදාස ගෘහස්ථ ක්‍රීඩාගාරයේ සිට ඉතාම අනර්ග ජාත්‍යන්තර තරඟ මාලාවක අත්දැකීම් අද සවස් භාගයේ ඔබට සමීප කරන්නට අප සූදානම්. හරිත පෙරේරා මා සමග ඉංග්‍රීසි බසින් විස්තර විචාරය ගෙනෙන්නට සැදී පැහැදී සිටිනවා. Thank you very much, Nimales Pereira. A warm welcome to all of you from the Sugathadasa Stadium indoor volleyball court. The second Central Asia Volleyball Association Men's Volleyball Challenge Cup 2023 onto its second day, with the first game between Uzbekistan and Saudi Arabia just about to begin. Two very strong teams in the region, and both of them were beaten in yesterday's opening games. Uzbekistan to Afghanistan and Saudi Arabia to Sri Lanka. So this is tussle for the first win. ඊයේ පැවති තරගවලින් ජයග්‍රහණය ලබා ගත්තා. ඊයේ පැවති ප්‍රථම තරගය ඇෆ්ගනිස්තානය සහ උස්බෙකිස්තානය අතර වට 3-2 ලෙස ඇෆ්ගනිස්තානය ජයග්‍රහණය කළා. ඊයේ පැවති ශ්‍රී ලංකා සෞදි තරගයෙන් වට 3-0 ලෙස ශ්‍රී ලංකාව ජයග්‍රහණය කළා. ඒ වගේම බංග්ලාදේශය සහ නේපාල අතර ඊයේ සවස් ජාමේ පැවති අවසන් තරගයෙන් නේපාලය ජයග්‍රහණය කළ තරඟ වට 3-1 හැටියට. වසර දෙකකට වරක් පැවැත්වෙන මෙම ජාත්‍යන්තර තරඟ මාලාව වොලිබෝල් ලෝකයේ විශේෂයෙන්ම ආසියානු රටවල වොලිබෝල් ක්‍රීඩා විලාසය ඉහළට නංවා තබන්නට සමත් වෙන තරඟ මාලාවක් හැටියට ක්‍රීඩා විචාරකයින් පවසනවා. දැන් කණ්ඩායම් දෙකම තමුන්ගේ ස්ථානගෙන තිබෙන්නේ අපිට පේනවා සුදු ඇඳුමින් සැරසි සෞදි අරාබිය කණ්ඩායමත් රතු සහ සුදු මිශ්‍රව පළඳිමින් සහභාගී වෙනවා උස්බෙකිස්තාන් කණ්ඩායමත්. තරගය ආරම්භ කරන්න සූදානම් මෙන්න කණ්ඩායම් ශ්‍රී ලංකා, නේපාල්, ඇෆ්ගනිස්තාන්, උස්බෙකිස්තාන්, බංග්ලාදේශ, සෞදි අරාබියා කියන රටවල් 6 සහභාගී වෙලා තිබෙන්නේ. අපි බලමු ඉදිරි දිනවලදී කවුද මේ තරගයේ ශූරතාවය දිනාගන්නේ කියලා. ආසියාව තුළ වොලිබෝල් ක්‍රීඩාව ඔප්නංවමින් ආසියානු ක්‍රීඩකයින්ට ජාත්‍යන්තරය ඔලිම්පික් තරග නියෝජනය කරන්න ලබා දෙන හොඳ අවස්ථාවක් වසර දෙකකට වරක් පැවැත්වෙන මෙම තරගමාලාව. පළමු පන්දු මුදා හැරීම සිදුවන්නේ සෞදි අරාබියා කණ්ඩායමෙන්. අංක 14 සූදානම් පන්දුව අතතිව මෙන්න පන්දුව ගුවන්ට මුසු කරනවා.
ජම්ප් ලෝඩ් ක්‍රමයටයි පන්දු යොමු කළේ. හරිම ලස්සන පාරක් පන්දු ගොඩ ගැනීමට ගත් උත්සාහය ව්‍යර්ථ වී යනවා. මම හිතන්නේ මීට 8ක් පමණ දුරට පන්දුව ඇදී ගියා. ගොඩ ගැනීමට අවකාශයක් නැහැ. හරිම ලස්සන සුන්දර පාරක්. ඊටාම කෙටි ඔසවා දීමකට ක්ෂණික පහරක් එල්ල කළා. මේ රූප රාමුව තුළ ඔබ දකින්නේ උස්බෙකිස්තාන් අංක 4 ක්‍රීඩකයා දැන් සැදී පැහැදී සිටිනවා පන්දුව යොමු කරන්නට. අම්ජොන් ජම්ප් ලෝඩ් ක්‍රමයට ඊටාම අලංකාර පහරක්. ඊටාම අලංකාරයි. වලක්වාලීම් පැමිණෙන්නට පෙර ආතුව ඉතා ඉක්මනින් පහර එල්ල කළා පෙර කලාපයට මධ්‍ය කලාපයට එල්ල කළා. සාර්ථකයි. වලක්වාලීමේ වැඩි ක්‍රීඩා පිටින් ඈතටයි පන්දුව වීසිවන්නේ. හරිත ලස්සන තරගයක්. Yeah, it's going to be a tough game, Nimal, because they are looking for their first win, Saudi Arabia and Uzbekistan. Uzbekistan finished strong, fifth behind India in the recently concluded Asian Games, and they would want to be amongst the best. The block was not there, and it was very quickly picked up by Uzbekistan as they get into the lead with their second point. You could see Ali for Saudi Arabia. Uzbekistan. Al-Kaibi, Ali. And here's serving now for Uzbekistan is Aziz Bek. Not successful. හරිත ඊටාම සමාන දක්ෂතා තිබෙන තරගයක්. දරා ගැනීමේ ශක්තිය, වේගය, ශිල්පීය නම්‍යතා, පන්දු ලබා ගැනීම මේ ආදී කරුණු සාක්ෂාත් කරමින් ඊටමත් අපූර්වට ක්‍රීඩා විලාසය දෙන ප්‍රථම තරඟ වටේ. පන්දුව මුදාහරන නැත්නම් පිරිනමනවා. ප්ලොටින් සර්විස් භ්‍රමණය වෙන ආයුරින් පිරිනමි. ආවරණයේ කෙටි ආවරණ කලාපේ Walid was the server, but Uzbekistan come back with their blocking. They are not as tall as the opponents, but seem to be a lot more mobile. මෙන්න පන්දුව මුදා හැරනවා. සෞදි කණ්ඩායමට එරෙහිව ලබාගත්ත හොඳ ලබා ගැනීම. අංක 2 කලාපයට ඔසවා දුන්නේ. හරවා පහරක් එල්ල කළා. සුනම්ය දණ්ඩ අසලින්ම පසුපස රේඛාවේ පසුපස කලාපයේ පතිත උනේ. ලකුණක් ලබා ගන්නවා. කින් සෞදි අරාබියා නැත්නම් අරාබි රට ලකුණු 2යි. උස්බෙකිස්තාන් ලකුණු 4යි. Good serve on the part of Al-Kaibi. Oh, look, superb work by the libero. Sherdog Bek for Uzbekistan. They've done well. That was a difficult pickup in the center of the court, but he did well. Al-Murid is the libero for Saudi Arabia. He is getting ready to serve Farouk for Uzbekistan. He's been good so far. 5-3 in front Uzbekistan. තනි ආවරණය තනි වලක්වාලීමට හසු වුණා. පැත්තෙන් ලබා දුන් පන්දුව ඔසවා දුන් පන්දුව නමුත් පන්දු වෙන කලාපයේ දැන හැඳිනගෙන ඉතා අපූරු වලක්වාලීමක් සිදු කළා. උස්බෙකිස්තානයේ ලකුණක් අංක 8 සූදානම් පන්දුව මුදා හරින්නට. Farouk again. බණ්ඩාරි බරුක් Unforced error on the part of Uzbekistan gives the advantage back to Saudi Arabia. 6-3 in front Uzbekistan. They've got the ascendancy going. පසු කලාපයේ සිට පන්දු ලබාගෙන ඉතා මැනවින් goes for a good double block. Very well done at the net. They almost fathomed it very well. Good one. Umijon successful for Uzbekistan. 7-3 in front now. ඉතා හොඳ තරගයක්.
සමබර තරගයක් ක්‍රියාත්මක වන්නේ ප්‍රථම තරග වටය. වැර යොදා පාරක් එල්ල කළා. අපේක්ෂා කළා. The block not successful. වලක්වාලීමේ වැඩි ක්‍රීඩාපෙන් ඉවතට යා යුතුයි කියන නිගමනය උඩ තමයි පහර එල්ල කළේ. සාර්ථකයි. Abdel Aziz, one of the taller people, ready with the serve. අබ්දුල් අසීස් කණ්ඩායමේ සිටින ඉතාම උස ක්‍රීඩකයා. මම හිතන්නේ සෙන්ටිමීටර්. Not a strong serve from far, goes for a double block, good pick up. Abdel Aziz again. Very well done. Center court was not protected, but it was very well picked up on the part of Farouk on that occasion. He almost deceived the opposition. Very good play. 8-5 in front to Uzbekistan with the serve. Here's Meshari. Not very successful. Muradov for Uzbekistan with the serve. Jumping service උස්බෙකිස්තානයෙන් ලබාගෙන අරවා පාරක් එල්ල කරන්නට ගත් උත්සාහය ව්‍යර්ථ වී යනවා. එතරම් උත්සාහයකින් මේ පහර එල්ල කළේ. කෙසේ වෙතත් ලකුණක් ලැබෙනවා උස්බෙකිස්තානයට. ඔවුන් ලබා ගන්නා 9 වන ලකුණු 5යි සෞදි අරාබියා කණ්ඩායම. සූදානම් පන්දු මුදා හරින්නට. මෙන්න ගුවන්ට දමා ලෝක ප්‍රවීණ කණ්ඩායම භාවිතා කරන jumping very well service. work. Brilliant work on the part of the Saudis at the net. He saw it very early. The skipper Abdul Baghi, he was very quick to spike on that one. Very quick short swipe. That's what you need. They need all that. Here's the skipper once again. Chanaka Pereira is the referee. He's being assisted by Samita Senaratna. Saudi skipper. Good block once again. Saudi getting back into play. That was great play on the net. Last minute recovery. Good block once again. Not able to keep ball in play. Important point for Uzbekistan. They won that serve very well. Very kid coming in. Here's Umid John with the serve. 4-point lead for him. Number 4 in action for Uzbekistan. Uzbekistan හාරවුන් සූදානම් පන්දු යොමු කරන්නට. අසාර්ථක පන්දු යොමු කිරීමක්. අපේක්ෂා කළ පරිදි අතේ වැදුන්නේ නැහැ පන්දුව හරියාකාරව. ඒ නිසා දැලේ වැදුණු පන්දුව ලකුණක් ලබාගෙන සෞදි අරාබියට අවස්ථාව ලැබෙනවා. මෙන්න සෞදි අරාබිය පිරිනමන කලාපයේ සිට ජම්පින් සර්විස් උඩපැන පිරිනැමීම අපූර්ව ආකාරයකටයි පිරිනැමී. අරවා පහරක් එල්ල කරනවා. කෙටි වලක්වාලන කලාපයෙන් පහර එල්ල කළේ ඉතාමත් මැනවින් පැති රේඛාවත් අවසාන රේඛාවත් හමුවන කලාපයට එල්ල කළේ සාර්ථක පහරක්. ලකුණක් ලබා ගන්නවා. සෞදි අරාබිය 8යි උස්බෙකිස්තානය ලකුණු 13යි ප්‍රථම වටය ක්‍රියාත්මක වන්නේ. සූදානම් පන්දුව මුදා හරින්නට. මෙන්න Aziz Bek serves quickly. Good block on the net. Saudi Arabia looking for that hard spike. Uzbekistan gets an opportunity. Gets it very well. Coming off the double block. Unable to keep ball in play. Uzbekistan getting the ascendancy once again as Aziz Bek gets ready for the serve. Well in front at 12-9. උස්බෙකිස්තාන් ලකුණු 12ක් අතැතිව සිටියේදී මෙන්න සෞදියට එරෙහිව පන්දු මුදා හරිනවා. ලබා ගැනීමය එතරම් සුදුසු තත්ත්වයක තිබුණේ නැහැ. ඒ නිසාම ලකුණක් ලබා ගන්නවා. Another short spike once again. Al Murid unable to pick it up. So Saudi Arabia, they'll be in trouble now. At 13-9, there is a technical timeout called.
for Saudi Arabia. The manager is Saif Al Saif. The head coach is Veselin Vukovic. And there are two assistant coaches. And the main one is Azmail Al Kaibari. Uzbekistan manager Mudinov Anwajon. Head coach Chamadonov Mukiddin. Two assistant coaches for them, Shukrajon and Siraj. තප්පර 30ක කෙටි විවේක කාලය ජාත්‍යන්තර තරඟවල එක් වටයකදී කෙටි විවේක කාල දෙකක් ලබා ගැනීමේ හැකියාව තියෙනවා කණ්ඩායමකට. එයින් මේ එක කෙටි විවේක කාලයක් තප්පර 30කට සීමා වෙනවා. මීටර් 2.4 උස දැල. එයින් අපූර්ව පහරවල් එල්ල කරනවා මේ කණ්ඩායම් දෙකම වේගවත් පහරවල් හිතා ගන්නටවත් බැරි ආකාරයට මේ මධ්‍යම ආසියානු තරඟ මාලාව තුල. දැන් සූදානම් පන්දුව යොමු කරන්නට මෙන්න පිරිනමනවා. අසාර්ථක පිරිනමීමක්. ඔහු පන්දුව හරියාකාරව තමාගේ කලාපයේ තියදී පහර එල්ල කළේ නැහැ. උඟ පල්ලෙහාට පැමිණි අවස්ථාව එල්ල කළේ. ඒ නිසාම දැලේ ස්පර්ශ වුණා. ලකුණක් ලබා ගන්නවා සෞදි කණ්ඩායම. සෞදි ලබා ගන්නා 9 වෙනි ලකුණ. උස්බෙකිස්තානය ලකුණු 13යි. මෙන්න උස්බෙකිස්තාන් කණ්ඩායමට එරෙහිව ජම්ප් ලෝඩ් ක්‍රමයටයි භ්‍රමණය වෙන අයුරින් ලබා දුන්නේ. පසු කලාපයේ සිට ලබාගෙන උස්බෙකිස්තානයේ සෙමින් යොමු කරනවා. අරවා පාරක් එල්ල කරන්නට ගත් උත්සාහය සාර්ථකයි. පැති රේඛාවත් අවසාන රේඛාවත් හමු වන කෝණය තමයි පන්දුව ස්පර්ශ වන්නේ. ලකුණක් ලබා ගන්නවා උස්බෙකිස්තානයේ. ඔවුන් ලබා ගන්නා 14 වෙනි ලකුණ. මෙන්න පන්දුව පෙන්නමන ක්‍රීඩකයා තාමත් මනවින් පන්දුව මුදා හැරියා. කැඳවනවා ප්‍රහාරකයාව. අපූර්ව කැඳවාලීමක්. නමුත් දැන සිටියා කෙටි ඔසවා දීමක් බව සෞදි කණ්ඩායමෙන්. ඒ නිසා ඔවුන් කල්යල් බලා අවස්ථානුකූලව වළක්වාලීමක් සිදු කළා. සාර්ථකයි. ලකුණක් ලබා ගන්නවා. කින් සෞදි අරාබියා අරාබි කණ්ඩායම 10යි 14යි උස්බෙකිස්තාන් කණ්ඩායම. Brilliant recovery on the part of Uzbekistan, but Saudi Arabia hit back very firmly for a very important point. They are closing the gap a little bit as Uzbekistan now lead 14-12. 14යි 11යි මෙන්න සෞදි අරාබියා කණ්ඩායමෙන් හොඳ පිරිනැමීමක් හොඳ ලබා ගැනීමක්. කෙටිය ආවරණ කලාපෙන් නැත්නම් වලක්කාලවන කලාපෙන් පහර එල්ල කළේ. ඒ නිසාම අතේ වැඩි පැති රේඛාවෙන් ඔබ්බටයි පන්දුව වීසිවන්නේ. ලකුණක් ලබා ගන්නවා උස්බෙකිස්තානය. උස්බෙකිස්තානය හරිත නිතරම ජබේ යොදා වේගවත් පහරවල් ගසන්නට උත්සාහ ගන්නවා. You are correct as Farouk is ready for the serve. They lead 15-12 actually. Difficult pickup. Saudi looks for the big jive using their height. They seem successful at times, but on this time Uzbekistan gets an important point. 16-12 at the moment. Farouk getting ready. Farouk සූදානම් පන්දු අතතිව මෙන්න මුදා හරිනවා. ජම්ප් ලෝඩ් ක්‍රමයට භ්‍රමණය වන අයුරින් ලබාගෙන. Good block, good double block. Not able to keep ball in play. Trying to cut down on the lead. 16-13 Uzbekistan lead. But the serve is with Saudi Arabia. ඉතා හොඳ ඔසවාදීමක්. ඉහළ ඔසවාදීමක්. නමුත් වළක්වාලීමට හසු වෙනවා. Very good play from the net from one end to the other as he went for the spike. A good double block, very well anticipated by Uzbekistan. Their net play has been good, very decisive. Jaboki with the serve for Uzbekistan. භ්‍රමණය වෙන අයුරින් ලබා දුන් පිරිනැමීම අසාර්ථක වෙනවා.
අවසාන රේඛාවෙන් අඩි කීපයක් ඈතින් පන්දුව ස්පර්ශ වන්නේ. සෞදි අරාබි කණ්ඩායම ස්ථාන මාරුවකින් පන්දු යොමු කිරීමට සූදානම්. මෙන්න කණ්ඩායමේ සිටින උසම ක්‍රීඩකයා මම හිතන්නේ මීටර් 200කට ආසන්න උසක් දරාගෙන සිටින්නේ. Indecisive play on the part of Uzbekistan gives the point to Saudi Arabia. They will want this very well because they are trying to cut down on the lead in this first set. Uzbekistan played a marathon 5-setter in the tournament opener yesterday against Afghanistan. Saudi Arabia lost in 3 sets to Sri Lanka. So they want to come back hard. Saudi Arabia මේ ක්‍රීඩකයා සෙන්ටිමීටර් 201ක් කුස ක්‍රීඩකයා ඉතා යොමු කිරීම සාර්ථකව සිදු කළා. සෞදි අරාබියට අවස්ථාව මධ්‍ය ඔසවාදීමක් වළක්වාලීමේ වැදී ඈතට වීසුණා පන්දුව සාර්ථකයි. ලකුණක් ලබා ගන්නවා සෞදි අරාබිය කණ්ඩායම. ඔවුන් ලබා ගන්නා 16 වෙනි ලකුණ 17යි උස්බෙකිස්තාන් කණ්ඩායම. මේ මොහොතේ උස්බෙකිස්තාන් කණ්ඩායම ලබාගත් ඔවුන්ට හිමි ප්‍රථම කෙටි වේ කාලයේ තප්පර 30ක. So the lead cut down to just 1 point. The technical timeout. This is a good recovery period for Saudi Arabia. They are chasing behind Uzbekistan, who have been controlling the first part of play. But now the comeback has been good by the Middle Eastern country. ඔව් ලෝකයේ වේගවත්ම ක්‍රීඩා අතරේ දිදුල්න ක්‍රීඩාවක් වොලිබෝල් ක්‍රීඩාව. ලෝකයේ රටවල් 210කට වැඩි ප්‍රමාණයක් ක්‍රීඩා කරන ක්‍රීඩාවක් වොලිබෝල්. මේ වොලිබෝල් සහ පාපන්දු අයියයි මල්ලි කියලා ලෝක විචාරකින් සමාන කරනවා. මොකද පාපන්දු ක්‍රීඩා කරන සෑම රටක්ම වොලිබෝල් ක්‍රීඩා කරනවා. ඒ නිසා තමයි අයියයි මල්ලිගේ කියලා මේ වොලිබෝල් සහ පාපන්දු හඳුන්වා තිබෙන්නේ. ලෝකයේ දශලක්ෂ 110කට වැඩි ප්‍රමාණයක් ලෝක වොලිබෝල් සම්මේලනයට සම්බන්ධිතව මේ ක්‍රීඩාව සිදු කරන බවත් මතක් කරන්නට ඕනේ. එහෙමනම් පන්දු යොමු කිරීම මෙන්න අවස්ථාව. Abdelaziz serves for Saudi Arabia. Hard serve. Going for a quick spike. Great work. It was very well done. He waited the block at the net, which was not big. Immediately after the break, Uzbekistan scores this point as Farouk is good there. Here's Muradov with the serve for Uzbekistan. අපූර්ව පෙන්නවීමක් අපූර්ව ලබා ගැනීමක්. ශානික පහරක් හරිම අලංකාරයි දර්ශනීයයි. ඉතා ඉහළ ඉල්පීමක් ලබා ගත්තා ශානිකව. වොලිබෝල් ක්‍රීඩාවේ ඔසවාදීම් තිබෙනවා. ඉහළ ඔසවාදීම්, මධ්‍ය ඔසවාදීම්, සමාන්තර ඔසවාදීම්, ශානික ඔසවාදීම්. මොහොතකට කලින් ශානික ඔසවාදීමක් අපි දුටුවේ. හරිම ලස්සනයි. සාර්ථකයි. Big recovery on the part of Walid. Oh, the double block knocked successful. They had to do well. Walid acknowledges it. He was not able to block it after getting the point. උස්බෙකිස්තාන් 19යි 17යි. Umijon with the serve for Uzbekistan. උමිජෝන් පන්දු අතතිව සූදානම් වී මුදා හරිනවා. ලබා ගැනීම උපක්‍රමශීලීව පන්දු ඔසවා දුන්නේ සෞදි අරාබි පන්දු ඔසවන්න. ඉසා සාර්ථක පන්දු ඔසවාදීමක් කියන්නට පුළුවන්. ප්‍රතිවාදී කලාපයේ වෙත ඇදී යන පන්දුව ඉතාමත් මැනවින් ලබා දුන්නා. ඒ නිසාම ලකුණක් ලබා ගන්නවා සෞදි කණ්ඩායම. මේ උස්බෙකිස්තාන් මෙන්න සෞදි පිරිනැමීම සුදු ඇඳුමින් සැරසී ඔවුන් ක්‍රීඩා කරන්නේ. පසුපස කලාපේ පන්දුව ස්පර්ශ වන්නේ සාර්ථකයි. ලකුණක් ලැබෙනවා උස්බෙකිස්තානයට. උස්බෙකිස්තාන් 19යි 18යි Saudi Arabia. Aziz Bek with the serve. After a quick spike, enjoying a 2-point lead at the back end of the first half. Quick serve, good one. Saudi Arabia unforced errors at a very difficult stage. මධ්‍යම ආසියානු වොලිබෝල් තරඟාවලියේ රටවල් 6ක් සහභාගීත්වයෙන් කොළඹ සුගතදාස ගෘහස්ත ක්‍රීඩාගාරය තුල පැවැත්වෙන මේ ජාත්‍යන්තර තරඟමාලාවේ අද මේ තරගයෙන් පසුව පැවැත්වෙනවා දෙවන තරගය ශ්‍රී ලංකාව සහ සෞදි කණ්ඩායම නේපාල් කණ්ඩායම අතර තරගය මේ තරගයෙන් පස්සේ
අප හා එක්වන ක්‍රීඩාලුවලින් මිතුරු මිත්‍රයන්ට අප ආරාධනය කරනවා තමුන්ගේ රට ක්‍රීඩා කරන තරගය මේ තරගයෙන් පස්සේ ශ්‍රී ලංකාව සහ නේපාලය අප හා සම්බන්ධ වෙන්න කියලා ආරාධනය කරනවා. ඒ තරගයෙන් පස්සේ අද අවසන් තරගය බංගලදේශය සහ ඇෆ්ගනිස්තානය අතර පැවැත්වෙනවා. මේ තමයි අද දවසේ පැවැත්වෙන තරග. හෙට අනිද්දා අනිද්දා මේ ආදි වශයෙන් අප ඔබ හා සම්බන්ධ වෙන්න සැදී පැහැදී සිටිනවා. අප හා එක්වන්නයි කියලා ආරාධනය කරනවා. විශේෂයෙන්ම අපි මතක් කරන්නට ඕනේ ස්පෝර්ට්ස් ඇඩ්ස් සහ papare.com dialog papare.com වෙතින් තමයි ඔබට මේ අපූර්ව තරගය අප රැගෙන එන්නේ. වලක්වාලීමේ වැදී ඈතින් ඈතට ගලා ගියා. පන්දු ගොඩ ගැනීමට අවකාශ නැහැ. Saudi Arabia. Initially the mistake was triggered by Muradov, who got his fingertips into it. So that's an important point for Saudi Arabia. They are trailing Uzbekistan by 2 points at this stage. Here's Walid for the Middle Eastern country. He's one of the taller chaps here. Good hard serve, good pick up off the net. Very good play at the net. Good recovery, good pick up. Could have been better for Saudi Arabia. Need to be sharp on this one. Big one. They played good court craft there, sending the ball from one end to the other, from one side to the other. They knew what they were doing to get the ball and the point to Uzbekistan. 3 short of the set, leading by 3 points. ක්‍රීඩක ආදේශනයක් සිදුවා මොහොතකට කලින් අංක 13 ක්‍රීඩකයා නව ක්‍රීඩකයා හැටියට සෞදි අරාබි කණ්ඩායමට ඇතුළත් කළා. අංක 13 සෞදි අරාබි කණ්ඩායමේ ක්‍රීඩකයා හසාන් නව ක්‍රීඩකයා හැටියට ඇතුල් කළා. ඒ අතරවාරේ ලකුණක් ලබා ගන්නවා අරාබි කණ්ඩායම. ඔවුන් ලබා ගන්න 19 වෙනි ලකුණ 22යි උස්බෙකිස්තාන් කණ්ඩායම. Al-Kaibi with the serve after Sobirov, the captain, made a mistake with his serve for Uzbekistan. Good serve, good pick up through. Oh, he gets that point. The effort of Farooq not quite what it was needed. Yeah, scores now tied at 21-22. They want to get this one hard in. Saudi Arabia hanging on with a point behind. මෙම තරග මාලාව ඉදිරි දිනවලත් අද දිනේත් නරඹන්නට පුළුවන් ඔබට ThePapare.com ඒ වගේම ඩයලොග් ආයතනයේ channel 126 TV ඔස්සේ ඔබට නරඹන්නට පුළුවන්. ඒ වගේම YouTube, Facebook ඔස්සේ ඔබට අප හා සම්බන්ධ වීමේ හැකියාව තිබෙනවා. විශේෂයෙන් ක්‍රීඩාවට නව පණක් නව ශක්තියක් ලබා දෙන ThePapare.com විශේෂයෙන් අප මතක් කරන්නට ඕනේ. ඔවුන් අත්වල බැඳගෙන ස්පෝර්ට්ස් ඇඩ්ස් තමයි මේ ජාත්‍යන්තර තරග මාලාව ඔබේ නිවහනට, ඔබේ ආයතනයට, ඔබ ඉන්න ස්ථානයට අද කොළඹ සුගතදාස ගෘහස්ත ක්‍රීඩාගාරයේ සිට රැගෙන එන්නේ. එහෙම නේද හරිත? Yeah, this has to be a decisive period of play. The next couple of points for any team is crucial. Saudi Arabia has the serve. Al-Kaibi could have been better. Gives an important point to Uzbekistan, who gets closer to wrapping up this first set against their taller Middle Eastern opponents. ක්‍රීඩක ආදේශනයක් සිදු වෙනවා උස්බෙකිස්තාන් කණ්ඩායමේ. It's a double change. It's a double change. ඔව් අංක 12 Substitution. සහ අංක 3 නව ක්‍රීඩකෙන් හැටියට ඇතුළත් කළා. Looks for the substitution. They want to get this point very quickly. They'll probably go for the aggressive players. Farooq with the serve for Uzbekistan. He wants to get this correct. Not a hard serve. Good double block. Uzbekistan hanging on. Good one. Created the opportunity from center court, Farooq. So this is set point now for Uzbekistan. Substitution for Saudi Arabia.
ඔව් අංක 17 නව ක්‍රීඩකයා ක්‍රීඩා පිටියට අවතීර්ණ කළ සෞදි ආරබි කණ්ඩායමේ බිලා නව ක්‍රීඩකයා හැටියට ක්‍රීඩා පිටියට අවතීර්ණ කළා. මධ්‍ය ඔසවාදීමකට පහර එල්ල කළේ. නමුත් අවස්ථාව උස්බෙකිස්තාන් කණ්ඩායමට ක්‍රීඩා පිටියෙන් වලක්වාලීමේ වැඩි ගිය පන්දුවක් හැටියටයි සටහන් වන්නේ. ඒ අනුව ප්‍රථම තරඟ වටය ඉතා සාර්ථකව ජය ගන්නට උස්බෙකිස්තාන් කණ්ඩායම සමත්කමක් දක්වනවා. දෙවන තරඟ වටය තව විනාඩි 5කට ආසන්න කාලයකදී ආරම්භ කිරීමට සූදානම්. 25යි 21යි ලකුණු තත්ත්වය. So a 4-point lead as Uzbekistan wrap up the first set here in the third game of the CAVA Men's Challenge, the Central Asian Volleyball Association Men's Challenge, second tournament being hosted by Sri Lanka. It was a hard-fought game. Uzbekistan initially got away in the first few points, but Saudi Arabia hit back. At one stage they were trailing them by just 1 point, but unforced errors on their part helped Uzbekistan, who had a better rotation policy combining in the last few stages, and they were not afraid to attack the tall Saudis. Got away with it 25-21. As I said earlier, yesterday they had a marathon 5-setter in the opening game against Afghanistan, so they are ready for it now. ඔබ මේ දකින්නේ රූපරාමුව තුල සෞදි අරාබිය කණ්ඩායම සෞදි අරාබි කණ්ඩායමේ කිසියම් වාසියක් තියෙනවා උන්ට. මොකද ඉතා උස ක්‍රීඩකින් ඒ වගේම තමයි ප්‍රතිවාදී කණ්ඩායමත් මම හිතන්නේ ජාත්‍යන්තර වොලිබෝල් ගත් කල මෙවැනි උස ක්‍රීඩකින් සිටීම කණ්ඩායමට ඉතාම වාසියක් ගෙන දෙන බව අප මතක් කරන්නට ඕන. ඒ අතර වාරේ මතක් කරනවා මෙම මධ්‍යම ආසියානු වොලිබෝල් තරඟමාලාව බංග්ලාදේශයේ ආරම්භ වුණේ 2021 වසරේ. ශ්‍රී ලංකාව මුල්ම තරඟමාලාව ජයගත්තා එදා ඒ 2001 වසරේදී. අද මේ ඊට පසුව දෙවන තරඟමාලාව තමයි ශ්‍රී ලංකාවේ පැවැත්වෙන්නේ. දකුණු ආසියානු රටවල් 8ක් ඒ වගේ මධ්‍යම ආසියානු රටවල් 7ක් සහ ඉරානයේ ඇතුළත් තමයි රටවල් 16ක් මේව මධ්‍යම ආසියානු කලාපයට ඇතුළත් වෙනවා. ඒ අතරේ අද සහභාගී වෙනවා අෆ්ගනිස්තානය, බංග්ලාදේශය, නේපාලය, ශ්‍රී ලංකාව, උස්බෙකිස්තානය සහ සෞදි අරාබි කණ්ඩායම මේ දින ගණනාව තුළ මෙම තරඟමාලාව නියෝජනය කරනවා. බොහොම ස්තුතියි අප නිෂ්පාදන කණ්ඩායමට නැවත අපිට අවස්ථාව ලබා දුන්නට. ගෘහස්ත ක්‍රීඩාගාරයේ සිට කොළඹ සුගදාස ගෘහස්ත ක්‍රීඩාංගණයේ සිට නැවත දෙවන තරඟ වටය වෙනුවෙන් ප්‍රිය ක්‍රීඩාලෝලී මිතුරු මිතුරියනි ඔබ හා අප සම්බන්ධ වන්නේ. ප්‍රථම ලකුණ ලබා ගන්නවා දෙවන තරඟ වටේ උස්බෙකිස්තානයේ. මෙන්න පන්දුව මුදා හැරෙනවා. ලබා ගැනීම සාර්ථකයි. තනි ආවරණය, තනි වලක්කාලියම දැක
වැර යොදා පහරක් එල්ල කළ උපක්‍රමයක් භාවිතා කළන්න කියන්නට පිළිවන් සාර්ථකයි. සෞදි අරාබි කණ්ඩායම ලකුණක් ලබා ගන්නවා. 1-0ක් වශයෙන් දෙවන තරඟ වටේ ආරම්භ කරනවා. 1-1 ලකුණු තත්ත්වය. පෙන්නමුණු පන්දුව අවසාන රේඛාවේ ස්පර්ශ වන්නේ සෙන්ටිමීටර් 5ක් පළල සුදු පටිය තුල. එය ක්‍රීඩා පිටියේ පතිත වීමක් හැටියට තමයි සලකන්නේ. ඕගොල්ලෝ දෙන විදියට කපා ගන්න බෑ. මොකද ප්ලේ එකට ගිහින් ඉවරලා මට ඒව මේවා කියන්න කිව්වට ඒක කියන්න බෑ. මං නිකන් ඉන්නවා. මොකද ප්ලේ එකේනේ ඇතුළේ තියෙන්නේ. ඒගොල්ලෝ ලේට් එනවා. ලේට් ඇවිල්ලා මම ගන්නෙ නෑ ඒ කිව් එක. සෞදි කණ්ඩායමත් උස්බෙකිස්තාන් කණ්ඩායමත් අතර පැවැත්වෙන මේ මධ්‍යම ආසියානු වොලිබෝල් ශූරතා තරඟමාලාවේ දෙවන දිනේ තරඟ අතරේ ප්‍රථම තරඟයේ සවස් වරුවේ මෙන්න පන්දුව මුදා හරින්නට සූදානම්. ජම්පින් සර්විස් උඩ පැන පිරිනැමීම සමාන්තරව ස්වාධීමක් ලස්සන පහරක් කියන්නට පිළිවන්. කිසිම හැලහොල්මනක් නැතුව නිදහසේ රිසිසේ ඉතා ඉහළ ඉල්පීමක් ලබාගෙන පැති රේඛාව කලාපයට පහර එල්ල කළේ. ලකුණක් ලබා ගන්නවා සෞදි. මෙන්න සෞදි කණ්ඩායමෙන් පන්දුව මුදා හැරනවා. ඉතා වේගයෙන් පැමිණි පන්දුව නැවතත් ඔවුන්ටමයි ගලා යන්නේ. ආකර්ශනීය පන්දු වලකාලීමක් කියන්නට පිළිවන්. උස්බෙකිස්තාන් කණ්ඩායමේ ඉදිරි පෙළ මේ ක්‍රීඩකයා වැඩි උසක් නැති වුණත් ඉතා මැනවින් වලක්වාලීම සිදු කළා මිරාසියාඩෝ. ඉතා මැනවින් වලක්වාලීම සිදු කළා. ලකුණක් ලැබෙනවා. මෙන්න මුදා හරිනවා. අපරීක්ෂාකාරී පන්දු මුදා හැරීමක් මේ වොලිබෝල් ක්‍රීඩාවේ ජාත්‍යන්තර නීති අනුව විනිසුරුගේ සංඥාවෙන් පසුව තප්පර 8ක කාලයක් තියෙනවා පන්දු මුදා හරින්නාට පන්දු අත තබාගෙන ඉන්න පුළුවන්. ඔන්න බලන්න දැන් මේ විසිල් කළා නැත්නම් සංඥාව දුන්නා. තප්පර 8ක් ඔහුට මෙන්න මේ වගේ නිදහසේ රැඳී සිට පන්දු මුදා හරින්නට පුළුවන්. මුදා හැරෙනවා. ලබා ගැනීම ඉතාම අපූර්වයි. අංක 2 කලාපයෙන් පැති රේඛාව ඔස්සේ පහර එල්ල කළේ. සාර්ථක පහරක් හරිත එල්ල කළේ. ඉතාම සමබර තරඟයක් යන්නේ. දරා ගැනීමේ ශක්තිය, වේගය, රිද්මය, නම්‍යතාවය, පන්දුව ලබා ගැනීම මේ ආදී කරුණු කාරණා සියල්ල සාක්ෂාත් වෙනවා මේ තරඟය තුල. උපක්‍රමයක් භාවිතා කළත්තේ දැන හැඳිනගෙන උස්බෙකිස්තානයෙන් පහරක් එල්ල කරනවා. That was an unforced error on the part of Saudi. They need to be good on this. They've started well, but now it's got into a tight situation. 5-4 in front in the second set. ඉතා වේග පිරිනැමීමක්. Poor serve. නමුත් අසාර්ථකයි. ඔබ හරිත. Scores tied at 5-all. 5-5 දෙවන තරඟ වටේ සමබර ලකුණු තත්ත්වයක්. Ali. ආය ශනික පහරක් එල්ල කළා. මේ ශනික පහර එල්ල කිරීමේදී කෙලින්ම දැලෙන් යන්තම් උඩපටින් ඉස්මතු වෙනකොටම තමයි මේ ශනික පහර එල්ල කළ යුත්තේ. ඒක තමයි ටෙක්නික් එක. නැත්තම් ශිල්පීය දක්ෂතාවය. ඒ සිදු කළා ඉතා මැනවින්. වලක්වාලන්නන්ට අවස්ථාවක් නැහැ. Ali once again with the serve. Saudi Arabia in front 6-5. හරවා එල්ල කරන ලද පහර Vacant area in the court. They spotted it very quickly. Back of the court. Got it directed very well. ඔව් අවසාන රේඛාවත් පැති රේඛාවත් හමු වන කෝණයටයි පහර එල්ල කළේ. සාර්ථකයි. 6-6 ලකුණු තත්ත්වය. කණ්ඩායම් දෙකම ප්‍රධාන ලකුණු පූර්වයේ සටහන් වනවා. ඒ වගේම අපේ නිෂ්පාදන කණ්ඩායමනුත් ලකුණු අපූර්වට මුදා හැරෙනවා. රූපවාහිනී තිරය මත 6-6 දැන් 7 වන ලකුණ ලබා ගැනීමේ වාග්ය උස්බෙකිස්තාන් කණ්ඩායමට. රුසියානු අධිරාජයෙන් කැඩී ගිය
රටවල් හැටියටව උස්බෙකිස්තානය, කිර්ගිස්තානය ආදී රටවල් අපිට නම් කරන්නට පුළුවන්. පන්දු ලබා ගැනීම ඉතා සාර්ථකයි. දකුණු අත ඉදිරියට යොමාගෙන මේ වරත් පන්දු ලබා ගැනීම දර්ශනීය පන්දු ලබා ගැනීමක්. නමුත් පන්දුව දෝලනය වුණා. අන්තිම මොහොතේ ක්‍රීඩකයාගේ ප්‍රමාද පැමිණීම තුළ ලකුණක් ලබා ගන්නවා සෞදි කණ්ඩායම. සෞදි කණ්ඩායම ලබා ගන්නා 7 වන ලකුණ. උස්බෙකිස්තාන් 7යි. සම ලකුණු තත්ත්වයක්. ප්‍රථම වටයත් මේ විදිහමයි හරිත ළඟ එකින් එක තමයි පන්දු ගමන් කළේ, ලකුණු ගමන් කළේ. අවසානයේ උස්බෙකිස්තානය ජයග්‍රහණය කළා මේ දෙවන වටය. Al Salam with the serve. සලාම්ගේ පිරිනැමීම අසාර්ථක වුණා. අවසාන රේඛාවට අඩි 2ක් පමණ ඈතින් පන්දුව ස්පර්ශ වන්නේ. අප දකිනවා මේ ඔබ දකින්නේ විනිසුරුවන්. ඔවුන් ජාතික සහ ජාත්‍යන්තර විනිසුරුවන් හැටියට අප නම් කරන්න පුළුවන්. Good quick spike from Meshari on that occasion. He knew what was happening mid-court in the Uzbekistan area, and he was very quick to pounce on. That's very good work. මම හිතන්නේ පැයට කිලෝමීටර් 100කටත් වැඩි වේගෙන් පාර එල්ල කළා. Here's Abdelaziz, one of the taller players in this game. ලබාගෙන ඊටාම දර්ශනීය දැකුම් කළු පහරක්. මම හිතන්නේ වලක්වාලන්නන් දැලෙන් ඉස්මතු වන්නට පෙර ඒ දැන හැඳිනගෙන පහර එල්ල කළා කියන්නට පිළිවන්. කෙටි ඔසවාදීමක්, ඉක්මන් ඉල්පීමක්, සුසංයෝජනයක් සහිතව මධ්‍ය කලාපයට පන්දු පතිත කළා. ලකුණක් උස්බෙකිස්තානයට. මෙන්න පන්දුව යොමිනවා. This is going to be a tight set, I can tell you. Saudi Arabia is not going to have any let-offs. Here's the skipper, Abdul Baki. Oh, brilliant work. Good recovery. වලක්වාලීමේ වැඩි. The fault was with Umijon. He was simply watching his partner. Sabirov, the skipper. Important point for Saudi Arabia as they take the lead in the second set at 10-9. He did well. Sabirov, the Uzbek captain, he knew he had to get back that point. Great work. උස්බෙකිස්තාන් අංක 4 ක්‍රීඩකයා ඔම්ඩිජාන් සූදානම් පන්දුව මුදා හරින්නට. පිරිනමන මීට 8 කලාපයේ සිට මෙන්න පන්දුව යොමු කළා. අසාර්ථකයි. මීට 2.4යි 3ක් උස දැලෙන් පන්දුව ගමන් කළේ නෑ. දැලේ මැද වැදුනේ අසාර්ථක පිරිනැමීමක්. ලකුණක් ලැබෙනවා සෞදි කණ්ඩායමට. සෞදි 11යි. උස්බෙකිස්තාන් 10යි. අපූර්ව උපක්‍රමයක් භාවිතා කළේ වේගවත් පහරක් එල්ල කරන්නට පෙන්නා සෙමෙන් පහරක් යොමු කළා අවස්ථානුකූලව. That was a slow spike to the end of the back end of the court. He knew where the protection was not evident. Very good work. සූදානම් දෙවන වටේ ලබා ගන්නවා. ක්‍රීඩා පිටේ නිවතට වැටුණු පන්දුව, ස්පර්ශ වුණු පන්දුව ඉම් විනිසුරුවන් මනාව සංඥා කළා. ප්‍රධාන විනිසුරුවට ලබා දුන්නා සහයෝගය. ලකුණක් ලැබෙනවා උස්බෙකිස්තාන් කණ්ඩායමට. මෙන්න ඔවුන් සූදානම්. Great work. That was the tall Sabirov, the Uzbek captain, from the edge of the crease, from the edge of the court rather, got it back across. Very good spike, strong and hard. ක්‍රීඩක ආදේශනයක් සිදු වෙනවා හරිත. අංක 19 ක්‍රීඩා පිටියට නව ක්‍රීඩකයා හැටියට ඇතුල් කළා අල් ජාමිඩ්.
නව ක්‍රීඩකයා හැටියට ක්‍රීඩා පිටට අවතීර්ණ කළා සෞදි කණ්ඩායමේ. මනා පන්දු යොමු කිරීමක්. අසාර්ථකයි. දලේ පන්දුව හිර වෙන ගතියක් අප දුටුවේ. ඒ අනුව සෞදි කණ්ඩායම වෙතමයි පන්දුව වැටෙන්නේ. තප්පර 30 කෙටි විවේක කාලයක් ඉල්ලා සිටියා සෞදි කණ්ඩායම. තප්පර 30 කෙටි කාලයෙන් අනතුරුව මෙන්න උස්බෙකිස්තානයෙන් පන්දුව මුදා හරින්නට ලකලැස්ති වෙනවා. මුදා හැරියා ප්‍රතිවාදීන් වෙත. සාර්ථක මුදා හැරීමක්. අපූර්ව පන්දු ගමන් කිරීමක් දෝලනය සහිතව නැත්නම් භ්‍රමණය වෙන අයුරින් පන්දු ගමන් කළේ. අවකාශ නැහැ. ඇසිපිය හෙලන මොහොතකදී ලකුණක් ලබා ගත්තා. Aziz Bek, superb service. He's a strong chap, he's a tall chap, and he's using his power on the serve. Saudi Arabia need to be careful on this one. Brilliant work. They have opened up a 5-point lead midway in this second set, and all they got to do now is preserve that. Oh. Hassan did well. They've taken the libero off. Al-Murid. Oh, brilliant block. Good to get it going. He touched the net on that occasion. Well picked up by the referee on that particular fault, Chanaka Pereira. Otherwise, the block was perfect by Ali. Still a 4-point lead for Uzbekistan as Ali gets ready to put the ball in play. Long one, long one. He was aiming to go back of court too far. Al-Salam should have been cautious on that one. Farooq with the serve for Uzbekistan. 5 points in front. ආදේශනයේ අනතුරුව තරගයේ පන්දුව මුදා හරින්නට සූදානම්. ලබා ගැනීම හොඳින් ලබා ගත්තත් උපක්‍රමශීලී අවස්ථාවක් උපේ කරගත්තේ. අවකාශ නැහැ ලකුණක් ලබා ගන්නට. දෝලන දෙපසට බැක් ඇටැක් පසු ආක්‍රමණශීලී පාරක් එල්ල කළේ.
They waited for their moment to really attack, and this is good work on the part of Uzbekistan. They've opened up a 5-point lead, and all they got to do is now play sensible court craft. Substitution for Uzbekistan. Critical period for Saudi Arabia. Great work. Aziz Bek was spot on with his block at the net. Substitution by Uzbekistan, number 5 out, number 12 in, and number 7 out, number 3 in. උස්බෙකිස්තාන් ක්‍රීඩක ආදේශන දෙකක් සිදු කළා. 8 සහ 3 නව ක්‍රීඩකයන් හැටියට ක්‍රීඩා පිටියට අවතීර්ණ කළා. ශාරුඛා සහ සර්පයා බෙක්ස් ඇතුළු ක්‍රීඩකයන් දෙදෙනා නව ක්‍රීඩකයන් හැටියට අතුලත් කරමින් ජම්ප් ලෝඩ් ක්‍රමයටයි පන්දුව යොමු කළේ. උඩ පැන භ්‍රමණය වෙන අයුරින් නමුත් සාර්ථක වන්නේ නැහැ. උස්බෙකිස්තාන් අංක 9 ක්‍රීඩකයා ලිබරෝ ක්‍රීඩකයා හැටියට ක්‍රියාත්මක වෙනවා. සුදු ඇඳුමින් සැරසී අංක 9 ක්‍රීඩකයා සූදානම් වෙන සෞදි කණ්ඩායමෙන්. සෞදි 15යි උස්බෙකිස්තාන් ලකුණු 20යි මේ දෙවන තරඟ වටේ. වලක්වාලීමේ වැඩි පෙරලා පැමිණි පන්දුව උත්සාහ ගත්තා ප්‍රතිපහර නැත්නම් ස්ලයිඩින් ඇටැක් පැත්තෙන් පැත්තට ගොස් එල්ල කරන පහරක් එල්ල කරන්නට ලෝකේ පූජිත කණ්ඩායම් මෙවැනි පහරවල් එල්ල කරනවා. නමුත් සාර්ථක වන්නේ නැහැ. මෙන්න දැන් ක්‍රීඩක ආදේශනයක්. නව ක්‍රීඩකයා ක්‍රීඩා පිටියට අවතීර්ණ කළ අංක 7 ක්‍රීඩකයා නායක ඔම්ජන් උස්බෙකිස්තාන් කණ්ඩායමේ දෙකක් ඉල්ලා සිටියා. මං හිතන්නේ ආදේශන දෙකක් සිදු කළා උස්බෙකිස්තානයේ. ඒ අනුව අංක 5 ක්‍රීඩකයා ක්‍රීඩා පිටියට නැවත ඇතුල් කළා. මිර්සියාඩෝ ක්‍රීඩකයා තමයි දැන් නව ක්‍රීඩකයා හැටියට ඇතුළත් වෙමින් පන්දුව මුදා හරින්නේ. ලබා ගත්තා. වැර යොදා පහරක් එල්ල කළා. අවස්ථානුකූලව උදුටුවා. එක වලක්වා ලීමයි පැමිණියේ. හොඳ අවස්ථාවක් මට ලැබුණේ කියා සිතමින් ඉතා වේගවත් පහරක් කළා. මෙන්න බලන්න. තනි වලක්වා ලීමට එරෙහිව පහර එල්ල කළේ සාර්ථකයි. සෞදි කණ්ඩායමේ අංක 5 දන්න මිෂාරි හොඳින් එල්ල කළා. ඒ පොයින්ට් එක අනිත් පැත්තේ. සූදානම් සෞදි කණ්ඩායමෙන් ප්‍රතිවාදී උස්බෙකිස්තාන් කණ්ඩායමට එරෙහිව මෙන්න ජම්ප් ලෝඩ් ක්‍රමයට සාර්ථකයි. ලිබරෝ ක්‍රීඩකයාට හැකියාවක් ලැබුණේ නැහැ නිසියාකාරව පන්දුව ලබා ගන්නට. සොෆ්ට්වෙක්ස් ක්‍රීඩකයා පසු කලාපයේ සිට පන්දුව ගොඩ ගැනීමට ගත් උත්සාහය ව්‍යර්ථ වී යන මොහොතේ ඔවුන්ට තිබෙන එකම තුරුම්පුව තමයි කෙටි විවේක කාලයක් ලබා ගැනීම. ඒ ලබා ගත්තා උස්බෙකිස්තාන් කණ්ඩායම.
Uzbekistan 3 points in wrapping up this second set. They played very well. The scores were tied at the early stages, but unforced errors on the part of Saudi Arabia, I'm afraid, has got them into trouble. Here's the skipper, Abdul Baki. Again on the net. This is exactly what I'm trying to say. උස්බෙකිස්තානය 23යි. ඉතා හොඳ තත්ත්වයක සිටින දෙවන වටේ 17යි සෞදි අරාබි කණ්ඩායම. ප්‍රථම වටේ ජයග්‍රහණය කළෙත් උස්බෙකිස්තාන් කණ්ඩායම. එහෙමනම් මේ ලකුණු 23ක් තිබේදී පන්දුව යොමු කරන්නට සූදානම් වන්නේ ජම්පින් සර්විස් ක්‍රමයට. පිටියෙන් ඉවතට පන්දුව වීසිවන්නේ විනිසුරු පෙරේරා සටහන් කරනවා. ක්‍රීඩා පිටියෙන් ඉවතට ඇදී ගිය පන්දුවක් ඇටියට වෙන බලන්න පුනරූපණය තුළින් වඩාත් පැහැදිලි වුණා ඒ අවස්ථාව. So Meshari once again giving that point. Set point now to Uzbekistan. Poor serve. They've been very indecisive with their serving, Saudi Arabia, in this set. Aziz Bek, quick serve. That was a good spike. That was very well done by Ali. Ali to retrieve a point. Substitution by Uzbekistan. ආදේශනයක් සිදුවන්නේ කණ්ඩායම් දෙකේම සෞදි සහ උස්බෙකිස්තාන්. මෙන්න උස්බෙකිස්තාන් අංක 11 නව ක්‍රීඩකයා අප රූපරාමුව තුල දකින්නේ ජාවෝකාරි නව ක්‍රීඩකයා හැටියට ක්‍රීඩා පිටට අවතීර්ණ කළා. ජම්ප් ලෝඩ් ක්‍රමය ක්‍රීඩා පිටින් ඉවතටයි පන්දුව භ්‍රමණය වෙමින් ඇදී යන්නේ. ඒ අනුව මේ වටේ ජයග්‍රහණය ලබා ගන්නවා උස්බෙකිස්තාන් කණ්ඩායම. මේ මධ්‍යම ආසියානු ජාත්‍යන්තර වොලිබෝල් තරගමාලාව සුගතදාස ගෘහස්ත ක්‍රීඩාගාරයේ පැවැත්වෙන මොහොතේ දෙවන තරග වටේ ජයග්‍රහණය උස්බෙකිස්තාන් කණ්ඩායම ලබා ගන්නවා. 25-19 second set for Uzbekistan on the strength of some poor serving and poor court craft on the part of Saudi Arabia. They were at one stage in the early stages of this set scores tied, but Uzbekistan played an overall game that was hard to match by Saudi Arabia. So 2-0 in front at this stage. ප්‍රථම වටය 25ට 21යි දෙවන තරග වටය 25ට 19යි. මේ වන විට ඉතා උසස් ස්ථානයක රැඳී සිටින්නේ උස්බෙකිස්තාන් කණ්ඩායම. වට දෙකක් ජයග්‍රහණය කරමින්. හොඳයි තෙවන වටේ හම්බුන බලාපොරොත්තුවෙන් මොහොතකට අප නවතිනවා. තරගය ආරම්භ කළ වහාම ක්‍රීඩාවලුණු මිතුරු මිතුරියනි අප සුගතදාස ගෘහස්ත ක්‍රීඩාගාරයේ සිට ඔබ හා සම්බන්ධ වෙනවා. අලුත ගෙනා මනමාලි එහෙන් ගෙනාවෝ රසට රසක් තමාලා පදමට රස බලාලා කරයි කුකරිකම් ගමේ ලඳුන්දෝ නගරේ ලඳුන්දෝ ආහාර පිසින තැන මෙට පෑහෙන රහස කුමක්දෝ රුණු ෆුඩ්ස් අපේම රටේ රස සුවඳ. රස සුවඳින් නැවුම් දේ ලොවට දෙමින් එදා ඉඳන් අද වෙනකං රුහුණු නමින් රසමවමි නැවුම් මවින් යහගුණයෙන් සතර දෙසින් එන සුවඳයි අපේ කමට ගොවිදාතින් මුළු තැන් ගෙට එන මිතුරයි රුහුණු ෆුඩ්ස් අපේම රටේ රස සුවඳ. Season 1 දැනුම, Season 2 චරිතාවලිය, Season 3 ක්‍රීඩා විප්ලව.
Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. එදස් නවසය අනුවකේ නවීකරණය කරන ලද කොළඹ සුගතදාස ගෘහස්ත ක්‍රීඩාගාරය දකුණු ආසියාවේ තිබෙන හොඳම ක්‍රීඩාගාරය හැටියට නම් කර තිබෙනවා. ඒ ක්‍රීඩාගාරයේ සිටයි ආදරණීය ක්‍රීඩාලෝලී මිතුරුවනි අප ඔබ හා සම්බන්ධ වන්නේ මේ මධ්‍යම ආසියානු වොලිබෝල් තරගමාලාව වෙනුවෙන් ශ්‍රී ලංකා වොලිබෝල් සම්මේලනයේ තමයි මේ සියලු කටයුතු සම්පාදනය කරමින් ආසියානු වොලිබෝල් සංගමය සමග මේ කාර්ය ඉදිරියට ගෙන යන්නේ. රටවල් 6ක සහභාගීත්වයෙන් ඉදිරි දින ගණනාව පුරාම 15 දක්වාම මෙම තරගමාලාව පැවැත්වෙනවා. තෙවන වටේ පළමු පන්දු මුදා හැරීම මෙන්න. ප්‍රථම ලකුණ. ඔව් පසුපස කලාපයේ ක්‍රීඩකෙක් ඉදිරි කලාපයට පැමිණ පන්දුවට පහරක් එල්ල කිරීම නිසා විනිසුරු පෙරේරා ලබා දෙනවා අවස්ථාව ලකුණක් සමග ඉදිරියට යන්නට සෞදි කණ්ඩායමට. It's a good start for Saudi Arabia. The decisive third set for them. Umi John with the serve because of this. Al Murid unable to keep the ball in play. Brilliant double block. Brilliant double block. They know what they are doing. Skipper Sobinov together with Aziz Bek providing that protection there. You can just look at that. Brilliant. ෂණක පහරක් එල්ල කළේ කෙටිය සවාදීම මම හිතන්නේ මනාව බලන්නට පුළුවන් අපිට පුනරූපණයක් ලබා දෙන්න හැකියාව තිබේ නම් අප නිෂ්පාදන කණ්ඩායමට ඒ අවස්ථාව මෙන්න බලන්න හරිම අපූර්වයි ඉදිරියට එනවා පන්දුව ඉල්පෙනවා සමගම දලයේ උඩපටියෙන් පහර එල්ල කරනවා වලක්වාලියම පැමිණෙනවට පෙර ආතුව. Al-Ghamdi on that occasion and another good one from him. Oh, this could be the difference for Saudi Arabia. Decisive net play. මෙන්න බලන්නේ අවස්ථාව. ඉතා උඩ පැන කිසිම උත්සාහයක් නොගෙන පසු කලාපයට එල්ල කළේ. සාර්ථක ලකුණක් සොරාගත්ත කියන්නට පුළුවන්. They've sized up Uzbekistan with a different set of play now. They've changed their game plan a little bit. Opened up a 2-point lead, getting into 4 points now, Saudi Arabia. ඉහළ ඔසවාදීමක් හරවා පහරක් එල්ල කරනවා. ඉතා උපක්‍රමශීලී පහරක් කියන්නට පිළිවන්. මන්ද වලක්වාලන්නන් මග හරිමින් සුනම් මෙදන්න අසලින්ම පැතිරේකා කලාපට මෙන්න බලන්න. මෙන්න බලන්න. This was Farouk. සාර්ථකයි. He have been good with the spiking. Aziz Bek with the serve. Could be a hard serve, quick one. Power. That's what he's known for. He's been good with that.
Uzbekistan has tied up this third set with this one. Almurid unable to lift it up. අස්වාබෙක්ගේ පන්දු පිරිනැමීම ඉතා සාර්ථකයි. මම හිතන්නේ පැයට කිලෝමීටර් 100කට වැඩි වේගයකින් ඔහු පන්දුව මුදාහරිනවා ප්‍රතිවාදීන් වෙත. මේ පන්දු ලබා ගැනීමේදී හරියාකාරව අත් දෙකම සමාන්තරව තිබිය යුතුයි. එක අතක පමණක් ස්පර්ශ වුණොත් පන්දුව ක්‍රීඩා පිටින් ඉවත වීසි වෙනවා. ඒ තමයි ශිල්පීය ක්‍රමය. මෙන්න බලන්න මේ අවස්ථාව. Almurid was in difficulty trying to lift that ball up as Aziz Bek is very firm. Here he is once again. He's given Uzbekistan the lead. එවැනිම පිරිනැමීමක්. හරිත හරිම අපූර්ව පිරිනැමීම් ගණනාවක් ඔහු තම කණ්ඩායමේ මං හිතන්නේ රත්තරන් වටින ක්‍රීඩකයෙක් කියන්නට පුළුවන්. ජාත්‍යන්තර පිරිනැමීම් රාශියක් ඉදිරිපත් කරනවා මේ උස්බෙකිස්තාන් ක්‍රීඩකයා. ජවයේ ශක්තිය සියල්ල ඔහු සතුව තිබෙනවා. එවර අසාර්ථකයි. නමුත් ඔහු මීට ප්‍රථම ලකුණු දෙකක්ම පිට ලබා දීම සාර්ථකත්වයක් කියන්නට පිළිවන්. So Aziz Bek, after a few points for his team, provides the mistake. Algamdi with the serve. Brilliant work. They knew what was happening. That was skipper Sobirov for Uzbekistan. He's been a utility player. ඇස පිය හෙලන මොහොතකදී මේ පහරවල් එල්ල කිරීම කොතරම් අපූර්වද කියා අපට හිතෙනවා. ඒ තරම් මනා පුහුණුවක් තිබෙනවා මේ කණ්ඩායම් වලට. පිරිනැමීම අසාර්ථකයි. That was the captain himself going too far with his serve. Looks for the back line of court, missed it. මීටර් 18ක් දිග මීටර් 9ක් පළල මේ ක්‍රීඩා පිටිය වොලිබෝල් ක්‍රීඩා පිටිය තුල පන්දුව මුදා හැරෙන්නේ. ලබා ගැනීම හොඳින් කරා. උපක්‍රමශීලී පහරක් එල්ල කළේ. එතරම් වේගයක් නොතිබුණත් අවස්ථානුකූලව තම කණ්ඩායමට ලකුණක් ලබා දීමේ අදිටනින් එල්ල කරන ලද පහරක්. Farouk with his versatility. He's good with the short spike. He's good with the long play. He's now with the serve. He has to keep it going. Uzbekistan in front 8-6 in this decisive third set for Saudi Arabia. Kisses the net, his serve. පන්දුකට ගැනීම හොඳ ඉතා ඉහළයි. Went too far. Missed the double block, but good pickup. Oh, goes out. Uzbekistan can consider themselves a little bit lucky on that occasion. මෙන්න බලන්න අවස්ථාව. බැක් ඇටැක්. මීට 3ක් පසුපස ඉඳලා එල්ල කළාද පහරක්. බැක් ඇටැක් සාර්ථකව එල්ල කළා. මෙන්න ඔහු පන්දු පිනමන්ට සූදානම්. ඈත කලාපයට ඇදී ගියේ. පන්දු පිරිනමන කලාපයට මීට 8ක් පමණ ඈතට පන්දු ඇදී ගියා. ඒ අනුව ලකුණක් ලබා ගැනීමේ වාසනාව උදා කර ගන්නවා. මෙන්න පෙර අවස්ථාව පුනරූපණය වන්නේ. සූදානම් සෞදි ක්‍රීඩකයන් පන්දුව ලබා ගන්නට. උස්බෙකිස්තාන් කණ්ඩායමේ අංක 11 ජවාක් හරි පන්දු යොමු කළේ සාර්ථකයි. ඉතා වාසනාවන්ත පිරිනැමීමක් කියන්නට පුළුවන්. සෞදි අරාබි කණ්ඩායම කෙටි විවේක කාලයක් ලබා ගන්නවා. ලකුණු තත්ත්වය උස්බෙකිස්තානයේ 10යි සෞදි අරාබි කණ්ඩායම ලකුණු 7යි. ඒක කියන්නේ ඉස්සෙල්ලා බලපන් මේක දිහා මුන් එකක් පිටිපස්සේ ඉන්නේ. A massive wicket. ඔයාගේ රෝල් එක මොකද්ද මේකේ? ඔයාගේ රෝල් එක මොකද්ද? ඔයාගේ රෝල් එක මොකද්ද මේකේ?
පින්නුත් කියන්නේ. Time to catch up Saudi Arabia. After a period when the scores were tied, Uzbekistan once again pulling ahead. They have a 4-point lead coming into the halfway stage of the decisive third set. Jovokir with the serve. Oh, that was hit hard. Brilliant. Great recovery on the part of Uzbekistan. Their anticipation is very good. Take a look at this. Came from back of the gate. අංක දෙක කලාපෙන් පහර එල්ල කළේ. ක්‍රීඩා පිටේ නිවතටයි වීසවන්නේ. අවසාන රේඛාවට අඩි දෙකක් පමණ ඈතින් පන්දුව ස්පර්ශ වන්නේ අසාර්ථකයි. ස්ථාන මාරුවකින් පන්දුව යොමු කිරීමේ අවස්ථාව සෞදි කණ්ඩායමට. සෞදි කණ්ඩායමේ සෙන්ටිමීටර් 202ක් උස ක්‍රීඩකයා පන්දුව මුදා හරිනවා. ලබා ගත්තා. ඉතා සාර්ථක පාරක්. උස්බෙකිස්තාන් කණ්ඩායමේ අංක 4 ක්‍රීඩකයා අම්ජොන් ඉතා සාර්ථක ක්‍රීඩකයෙක් බව කියන්නට පුළුවන්. ඔව් මම හිතන්නේ සෙන්ටිමීටර් 186ක් උතයි. ඔහුගේ උඩ පැනීමේ වේගය උස centimeter. Great work. That was very good spiking. They had to get it very quickly. Saudi Arabia needs to do well with their net play. He's one of their playmakers, Meshari. මේ තෙවන වටේ ක්‍රියාත්මක වන්නේ. Skipper Abdul Baki serves. Cross court, goes cross court. Oh, they had made the error initially. පන්දුව දෙවරක් ස්පර්ශ කිරීමේ වරදට හසු වෙනවා. ජාත්‍යන්තර විනිසුරු පෙරේරා ලබා දෙනවා සෞදි කණ්ඩායමට ඒ අවස්ථාව. ලකුණක් සමග පන්දුව මුදා හැරෙනවා ජම්ප් ලෝඩ් ක්‍රමයට. වැර යොදා එල්ල කළ ලද පාරක්. ඔහු දැන සිටියා ඒ පහර ඔවුන් දෙදෙනා නෙට් එක ආසන්නයේ වලක්වාලන්නන් නිසා වේගෙන් එල්ල කළා නම් පිටේ නිවතට පන්දුව වීසිවන බව සක්සුදක්සේ දැන සිටියා. මෙන්න බලන්න. පන්දුව ලබා ගන්නවා. ලබාගෙන මෙන්න මේ ආකාරයට වේගෙන් එල්ල කළා දකුණට කවාකාරව නව. සාර්ථකයි. හරවා ලකුණක් කරා යන්නට ගත් උත්සාහය ව්‍යර්ථ වී යනවා. සෞදි කණ්ඩායමේ අනපේක්ෂිත ලෙස පැති රේඛාවෙන් ඔබ්බටයි පන්දුව වීසිවන්නේ. ලකුණක් ලැබෙනවා උස්බෙකිස්තාන් කණ්ඩායමට. අංක 4 සූදානම් උස්බෙකිස්තාන් කණ්ඩායමේ අම්ජොන් මෙන්න තමගේ කලාපයේ සිට පන්දුව මුදා හරිනවා. හොඳ පන්දු ගොඩ ගැනීමක් සාර්ථක. දෙවරක් පන්දුව ස්පර්ශ කළා. විනිසුරු ඉතා පැහැදිලිව ලබා දුන්නා ජාත්‍යන්තර නීති උල්ලංඝනය කිරීමක් හැටියට ලකුණක් සමග සෞදි කණ්ඩායමට පිරිනැමීම. සෞදි කණ්ඩායමේ අංක 5 සූදානම්. මිෂාරි මෙන්න මිෂාරි ස්ථානගත වෙනවා. ඉල්පීම ලබාගෙන ජම්ප් ලෝඩ් ක්‍රමයට පන්දුව මුදා හරින්නේ. ෂණික පහරකින් ලකුණක් ලබා ගන්නවා උස්බෙකිස්තාන් කණ්ඩායම. ඉදිරි අනාගතේ ජාත්‍යන්තර කරලිය තුළ පෙරලි කාල කණ්ඩායමක් වුණාට කිසිම සැකයක් නැහැ උස්බෙකිස්තානය. මෙන්න අංක 10 ක්‍රීඩකයාගේ පිරිනැමීම අස්සාබෙක් අසාර්ථකයි. Yeah, on a couple of occasions he's gone too far with the serve. He's looking for the backline on the court. Not successful. භ්‍රමණය වන පිරිනැමීමක් ලබා දුන්නත් අවස්ථානුකූලව ලකුණක් සොරා ගන්නට ගත් උත්සාහය අසාර්ථක වෙනවා. උස්බෙකිස්තාන් කණ්ඩායමේ උත්සාහය ලකුණක් ලැබෙනවා සෞදි කණ්ඩායමට.
Algamdi with the serve. He has to be perfect now. Oh, very decisive once again. Farooq knew he had to be hard. කෙටි වලක්වාලන්නන්ගේ කලාපෙන් පහර එල්ල කළේ මෙන්න බලන්න ඒ අවස්ථාව උස වලක්වන්නා මගහැර කෙටි වලක්වන්නාගේ ආශ්‍රයෙන් පහර එල්ල කළා උපක්‍රමයක් ලකුණක් ලබා ගන්නවා උස්බෙකිස්තානය ඔවුන් ලබා ගන්නා 17 වෙනි ලකුණ 13යි සෞදි අරාබිය පසු කලාපයට එල්ල කළේ කිසි හැලහොල්මනක් නැතුව නිදහසේ රිසිසේ මනා ඉල්පීමක් ලබාගෙන වලක්වලන්නගේ අස්සෙන් එල්ල කළේ සාර්ථකයි මෙන්න අවස්ථාව වලක්වලන්නගේ අස්සෙන් එල්ල කළා පෙර කලාපයට ලබා ගැනීම සාර්ථකයි පහර සාර්ථකයිද ඔව් සාර්ථකයි හරිත ඇස පිය හෙලන මොහොතකදී හෙන අපේ භාෂාවෙන් කියන හෙන ගහනවා වගේ Yeah, take a look at how well positioned Farooq is. He is very good serving from back of the net, spiking from back of the net, and spiking at the net too. He's played a superb all-round game. This man on your picture, Farooq, has been outstanding in aggressive play as well as the defensive play. උස්බෙකිස්තාන් පන්දු පින්නමන්නා මෙන්න විනිසුරුගේ තීරණයෙන් පස්සේ පන්දුව මුදා හැරියා ශාරුක් නමුත් එවර දල ස්පර්ශ කළා උස්බෙකිස්තාන් අංක 4 ක්‍රීඩකයා අම්ජෝන් ඒ නීති උල්ලංඝනයක් ඒ අනුව ලකුණක් සමග ස්ථාන මාරුවකින් පන්දුව පින්නමන්නට සෞදි කණ්ඩායමට මේ ඒ අවස්ථාව දල ස්පර්ශ වෙනවා අර බලන්න දලේ උඩපටිය මීට 2.4 උස පාරක් එල්ල කරනවා හරිම ආකර්ෂණීය ලස්සන පහරක් Javakir was very quick on that spike. He knew there was a bit of an opportunity for him to go middle of the court. Take a look at that. Yes, very good. Second area. He spotted that very early. ජවෝකරේ පිරිනමූ පන්දුවට හොඳින් ලබාගෙන හොඳින් නොසවාදී ඉතාම සාර්ථක පහරක් එල්ල කළා සෞදි කණ්ඩායම 10යි Meshari. 10යි ශාරිගේ පහර සාර්ථකයි ඒ අනුව සෞදි කණ්ඩායමෙන් නැවතත් උස්බෙකිස්තානයට එරෙහිව මෙන්න පන්දුව ගෝන්ට මුසු කරනවා ඒ මුසු කිරීම ඉතා අසාර්ථකයි When you are error prone at a critical stage like this, you're always going to get into trouble. So Uzbekistan enjoy a 4-point lead going into the 20s. ක්‍රීඩක ආදේශනයක් සිදු වුණා මොහොතකට කලින් අප නිෂ්පාදන කණ්ඩායම අපිට ලබා දුන්න අංක 7 ඇතුළත් වුණා කියා නායක ඔම්ජාන් නැවතත් ක්‍රීඩා පිටට අවතීර්ණ කළා උස්බෙකිස්තානය වෙනුවෙන් මෙන්න පන්දුව මුදා හැරනවා නැත්නම් යොමු කරනවා අසාර්ථකයි Muradov, unforced error. Saudi Arabia will live in hope. Skipper Abdul Baki just touched the hands of Al-Ghamdi on that occasion. Umijon. He will want to keep a couple of points for his team at this stage of the game. අම්ජෝන්ගේ පන්දු පෙරනැමීම ඉතා වේගවත් අම්ජෝන්මයි පන්දුව ගොඩගන්නේ හොඳ අවස්ථාවක් ලබා දුන්න තම කණ්ඩායමට ඒ අනුව නිදහසේ පහරක් එල්ල කරන්නට ගත් උත්සාහයත් අම්ජෝන් පසු කලාපයේ සිට Maintain sustained pressure on that occasion, Saudi Arabia. There were some superb retrievals on the part of Uzbekistan, but they never let it up. මේ බලන්නේ අවස්ථාව තනි වලක්වාලන්නයි හිටියේ නමුත් පසු කලාපයෙන් පන්දුව ගෙනගෙන අම්ජෝන් පහරක් එල්ල කරනවා පන්දුව ඔහු ගොඩ ගන්නවා පන්දුව පිරිනමනවා පහරක් එල්ල කරනවා ත්‍රිත්වයක් කරනවා නමුත් අවසානයේ අසාර්ථක වෙනවා
ලකුණක් සෞදි කණ්ඩායමට. Meshari serve. පිටියෙන් ඉවතට පන්දුව වීසිවන්නේ. Looking for some extra power on that occasion. Went too far with his spiking. උස්බෙකිස්තානය කෙටි විවේක කාලය ඉල්ලා සිටියා. හොඳම උපක්‍රමය තමයි කෙටි විවේක කාලයක් ලබා ගැනීම. පුහුණුකරුව එය දැක්කා. ඒ අනුව මෙන්න කෙටි විවේක කාලය. Referee delegate for this game, Mohammad Shamiri from Iran. The referee subcommittee member, Vimal Amar Singh of Sri Lanka. ඩයලොග් ආයතනය ක්‍රීඩාවට ගමට මෙහෙවර ඒ වගේම සුබ සාධනය මේ ආදී කටයුතු වෙනුවෙන් ඉතා කැපිපෙන්න කාර්යභාරයක් ඉටු කරන ශ්‍රී ලංකාවේ ආයතනයක් හැටියට නම් දරා තිබෙනවා. පහරක් කෙල්ල කරනවා. ක්‍රීඩා පිටින් ඉවතට වීසිවන්නේ. ලකුණක් ලබා ගන්නවා ඒ අවස්ථාවේදී උස්බෙකිස්තාන් කණ්ඩායම ජයග්‍රහණ ලකුණු කරා සෙමෙන් පියමන් කරනවා. මෙන්න බලන්නේ අවස්ථාව. වලක්වාලන්නන්ගේ අතේ වැදී වේගෙන් ක්‍රීඩා පිටින් ඉවතට වීසි වුණා. 22යි 19යි ලකුණු තත්ත්වය. Aziz Bek with the serve for Uzbekistan. He'll want to do this well. හොඳින් පන්දුව පිරිනැමුවා. පසු Good කලාපයේ සිට අපූර්ව පන්දු කොට ගැනීමක් දෝලනය වෙනවා දෙපසට. හරිත. Yeah, goes for the short spike. Not successful. This is an opportunity for Uzbekistan. Farouk has always been very good. Al Murid, brilliant effort. Not all that successful. Aziz Bek stays with the serve. විසි තුනයි 19යි ක්‍රීඩාවලදී මිතුරේනි මීළඟ තරගය ඔබේ රටේ කණ්ඩායම සත්කාරක ශ්‍රී ලංකා කණ්ඩායමත් නේපාලයත් අතර මීළඟ තරගයේ පැවැත්වෙනවා. අපි ඔබට ආරාධනය කරනවා බොහොම ගෞරවයෙන් මීළඟ තරගයෙන් සඳහා අප හයක් වන හැටියට කෙටි විවේක කාලයෙන් පස්සේ අපි ඔබව හමු වෙනවා. Aziz Bek with an opportunity to give the point that will go into the match point for Uzbekistan. They are leading in this third set. තාවේග පිරිනැමීමක් ලබාගෙන සාර්ථක පහරක්. සෞදි කණ්ඩායමට ලකුණක්. That's the spirit with which you need to play at this stage of the game. Brilliant work by Ryan. One of the stronger players. Here's Al Ghamdi for Saudi Arabia. හොඳ අවස්ථාවක් සෞදි කණ්ඩායමට. පාදයෙන් පන්දුව ලබා ගත්තේ. වොලිබෝල් ක්‍රීඩාවේ ශරීරයේ ඕන තැනකින් ක්‍රීඩා කිරීමේ හැකියාව තිබෙනවා. එකවරක් පමණ පන්දුව වැදියේ නම් අපි බලමු මේ අවස්ථාව. මෙන්න පන්දුව ගලාගෙන එනවා. ඔව් වම් පාදයේ ඉදිරියට තමයි පන්දුවකට ගැනීමට ගත් උත්සාහය. පාපන්දු ක්‍රීඩකෙක්සේ උත්සාහ ගත්තා අසාර්ථක වෙනවා. That was match point thrown away by Captain Sobirov for Uzbekistan. Saudi Arabia living dangerously. දෙවනි කෙටිවේ කාලේ ඉල්ලා සිටියා උස්බෙකිස්තානය. ඔවුන් උපක්‍රමශීලීව ලබා ගන්නා අවස්ථාවක්. ලකුණු 24යි උස්බෙකිස්තානය. ලකුණු 21යි
සෞදි අරාබියාව. නමුත් පන්දුව පිරිනැමීමේ අවස්ථාව සෞදි වෙත ලැබුණු වහම ඔවුන් තමන්ගේ දෙවනි කෙටිවේ කාලයෙන් ප්‍රයෝජන ගන්නවා කියන්න පුළුවන්. අලුත ගෙනා මනමාලි එහෙන් ගෙනාවෝ එහෙන් ගෙනාවෝ රසට රසක් දමාලා පදමට රස බලාලා කරයි කුකරිකම් ගමේ ලඳුන්දෝ නගරේ ලඳුන්දෝ ආහාර පිසින තැන රහස කුමක්දෝ රහස කුමක්දෝ රුණු ෆුඩ්ස් අපේම රටේ රස සුවඳ 24-21ක් තිබියදී පන්දුව මුදා හැරීම සෞදි කණ්ඩායමට ඒ ජම්පින් සර්විස් තුලින් උඩ පැන පිරිනැමීමෙන් ලබා ගන්නවා. වොහොත්තා ඉහළ වලක්වාලීමක්. The technique of the double block was absolutely perfect. හොඳ අවස්ථාවක් නැවතත් සෞදි කණ්ඩායමට. කණ්ඩායම නායක අල්කයිබ් බාලි සූදානම්. සෙන්ටිමීටර් 175ක් උස අල්කයිබ්. වාසනාවන්ත ලකුණක් මීටර් 2.4 උස දැලේ සෙන්ටිමීටර් 5ක් සුදු පටියේ දැවටි වැදමින් පන්දුව ප්‍රතිවාදීන් වෙත ගලා ගියා. ලබා ගැනීමට අවකාශ නැහැ. මේ බලන්නේ අවස්ථාව අපේ නිෂ්පාදන කණ්ඩායම ලබා දෙනවා පුනරූපණය තුලින් 23-24යි. Important serve for Ali. I told you it was an important serve for him. You give your match away with that sort of serve, you can't really be in this tournament. 25-23ක් වශයෙන් ජයග්‍රහණය ලබා ගන්නවා උස්බෙකිස්තානය. මෙන්න මේ අවාසනාවන්ත පන්දු පිරිනැමීම නිසා ඒ අනුව මුළු තරගයේම ජයග්‍රහණය ළඟා කර ගන්නවා උස්බෙකිස්තාන් කණ්ඩායම. ඒ සෞදි කණ්ඩායම පරාජයට පත් කරමින්. So error prone Saudi Arabia lose their second game, and Uzbekistan, after going 5 sets in the previous game, the tournament opener, have played very well to win in straight sets. 25-21, 25-19 and 25-23. I'll tell you, the scores will not probably tell you how well the game was contested, especially in that third set. But you got to make sure that Saudi Arabia at crucial stages gave away some vital points away. 25-21, 25-19, 25-23. තරගවට 3.0ක අනබි භවනීය ජයග්‍රහණයක් වාර්තා කරනවා මේ මධ්‍යම ආසියානු ජාත්‍යන්තර තරගමාලාවේ දෙවන දිනේ ප්‍රථම තරගය වශයෙන් ජයග්‍රහණය ලබා ගන්නවා උස්බෙකිස්තානය. ජයග්‍රහණයේ ප්‍රථම රහස ආත්ම විශ්වාසයේ බව මේ සුගතදාස ගෘහස්ත ක්‍රීඩාගාරයේදී පසක් කරමින් මේ තරගයේ නිමාවට පත් වෙනවා. මීළඟ තරගය සත්කාරක ශ්‍රී ලංකාව අපේ රට සහ නේපාලය අතර තව ස්වල්ප මොහොතකින් ආරම්භ වෙනවා. අප සූදානම් හිතවතුනි ඔබ වෙත ළඟා වන්නට ඒ තරගය ස්පෝර්ට්ස් ඇට් සහ ThePapare.com වෙතින් අපි ඔබ සමග ඉතාමත් ආදරයෙන් ගෞරවයෙන් සෙනෙහසින් සම්බන්ධ වෙනවා තව සුළු මොහොතකින්. අපි එක්ක රැඳී ඉන්න කියලා ඉතාමත් ගෞරවයෙන් ආරාධනය කරනවා. Dialog Channel 126 TV channel ඔස්සේ ඔබට සම්බන්ධ වෙන්න පුළුවන්. ඊට අමතරව YouTube Facebook කරහා සම්බන්ධ වෙන්න පුළුවන්. බොහොම ස්තුතියි ස්පෝර්ට්ස් ඇට් සහ ThePapare.com අපේ ක්‍රීඩා ලෝලී මිතුරු මිත්‍රයන්ගේ උත්තමාචාරය උන්ට හිමි වෙනවා.